අපි හැමෝම කැමති නිරෝගී ජීවිතයක් ගත කරන්න. නමුත් අපි හැමෝම කාර්යබහුල ජීවිතයක් ගත කරන නිසා හෙල්දි ලයිෆ්ස්ටයිල් එකක් මේන්ටේන් කරන්න හරිම අමාරුයි. නමුත් හෙල්ත් කියන දේ අපේ ජීවිතයට ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඒ නිසා තමයි ශ්‍රී ලංකා මෙඩිකල් ඇසෝසියේෂන් එක 2018 හෙල්ත් රන් ඇන්ඩ් වෝක් ඉවෙන්ට් එක ඕගනයිස් කරලා තියෙනවා. ඉතින් මං ආරාධනා කරන ඔබ සියලු දෙනාටම අපිත් එක්ක එකතු වෙන්න ජූනි 24 වෙනිදා උදේ 6:00 BMICH එකේ. ඔයාලා BMICH එකට ආවම ෆ්‍රී හෙල්ත් චෙක්අප්ස්, ෆ්‍රී ටී-ෂර්ට්ස්, ඒ වගේම පුංචි බබාලගේ ස්ටෝරි ටෙලින්, ඒ වගේම තව ගොඩාක් ඉවෙන්ට්ස් ඕගනයිස් කරලා තියෙනවා. මම ඇතුළු තවත් කලාකරුවන්, ඒ වගේම ස්පෝර්ට්ස් පර්සනලිටීස් කීප දෙනෙක්ම එකතු වෙනවා හෙල්ත් රන් ඇන්ඩ් වෝක් ඉවෙන්ට් එකට. ඉතින් ඔබලටත් එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. මම කිෂානි අලංකි.